Alright guys, අද වීඩියෝ එක කරන්න වෙලාවක් හම්බ වුණා. right අපි මාකට් ප්‍රොෆයිල් එකේ තව වීඩියෝස් කීපයක් තියෙනවා ගේන්න. මම ඒක ඉදිරියේදී ඔයගොල්ලන්ට කතා කරන්නම්. right එතකොට මම අද footprint chart එක සම්බන්ධයෙන් lesson series එක අද පටන් ගන්නවා. අපි කලින් market profile chart type එකක් ඉගෙන ගත්තා. right එතකොට footprint chart type එකක් මේකත්. right එතකොට මේකෙදී අපිට candlestick chart අපි මෙච්චර කාලයක් market එකේ බැලුවේ. right එතකොට ඊට අමතරව candlestick එකක් ඇතුලේ මොකද්ද ඇත්තටම market එකේ සිද්ධ වෙන්නේ, හැදෙන candlestick එකක් ඇතුලේ මොකද්ද සිද්ධ වෙන්නේ කියන දේ අපිට පැහැදිලි කරගන්න පුළුවන්. right මේ chart type එකත් එක්ක අපි කතා කරගෙන යද්දී ඔයගලන්ට පැහැදිලි වෙයි. right එතකොට basically අපි ගත්තොත් මේ footprint chart එකෙන් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් right aggressive buyers සහ sellers ලා market එකේ මේ මොහොතේ right ඒගොල්ලන්ගේ ඇත්තටම කොච්චර market orders market එකට වැටිලා තියෙනවද, buyers ලා සහ sellers ලාගේ orders ප්‍රමාණය right market එකේ ඒ මොහොතේ කොච්චර volume එකක් market එකට ඇවිල්ලා තියෙනවද right ඒ වගේ ගොඩක් වැදගත් වෙන දේවල් ටිකක් අපිට මේකෙදි බලා ගන්න පුළුවන්. right ඊට අමතරව day trade කරන අයට ගොඩාක්ම වැදගත් වෙන tool එකක් තමයි footprint chart එක කියන්නේ. right මේ සම්බන්ධයෙන් අපිට ගොඩාක් දේවල් කතා කරන්න තියෙනවා. අපි series එකක් හැටියට එකින් එක පැහැදිලි කරගෙන යමු මොකද්ද වෙන්නේ කියන එක. right අපි මේක ගැන කතා කරන්න කලින් ඔයගලන්ට ඉතාමත් වැදගත් දෙයක් තියෙනවා කියන්න. right forex වලදී සහ features වලදී right අපිට ලැබෙන datas right footprint එක ගත්තොත් right අපිට ලැබෙන datas වල limitations තියෙනවා. right එතකොට අපි ගත්තොත් එහෙම මම ඒක ඔයගලන්ට ටිකක් පැහැදිලි කරන්නම්. right features සහ forex කියලා අපි ගත්තොත් right ඔයගොල්ලෝ දන්නවා centralize සහ decentralize right market ಜಾති දෙකක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. right එතකොට මේකෙදි මම පැහැදිලි කරන්නම් මේකේදී අපිට ලැබෙන data වල මොන වගේ වෙනස්කමක්ද අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියන එක. right එතකොට අපි ගත්තොත් එහෙම features right features කියන්නේ centralized market එක. right එතකොට forex කියන්නේ decentralized market එක. එතකොට අපි ගත්තොත් මේ forex market එකේදී right අපිට ලැබෙන data right අපිට ලැබෙන data මම මෙහෙම කියන්නම්කෝ. අපි ගත්තොත් euro USD කියලා ගමු. අපි ගත්තොත් euro USD එකේ අපි chart එක open කරලා අද footprint එක අපි ගත්තොත් අපිට ලැබෙන්නේ මේ මොහොතේ මුළු euro USD ඒ කියන්නේ ලෝකෙම euro USD වලට වැටෙන orders ප්‍රමාණය නෙමෙයි. right අන්න ඒක හොඳට ඔළුවේ තියාගන්න. මොකද අපිට ඒ සම්පූර්ණ data right full data එක අපිට ගන්න හම්බ වෙන්නේ නැහැ. right අපිට ඒක හම්බ වෙන්නේ නැහැ. right එතකොට මේ centralized market එක අපි ගත්තොත් features වලදී එතකොට මේ features වලදී අපිට ගන්න පුළුවන් මුළු ලෝකෙම මේ මොහොතේ වැටෙන contracts ප්‍රමාණය right
features අපිට contracts බලා ගන්න පුළුවන් වෙන්නේ right. එතකොට මුළු ලෝකෙම මේ මොහොතේ footprint එක අපි open කරගත්තොත් අපිට මේ මොහොතේ මුළු ලෝකෙම වැටෙන අපි ගත්තොත් E-mini S&P E-mini ගත්තොත් එහෙම අපිට ඒ මොහොතේ ඒකට අදාළව මුළු ලෝකෙම වැටෙන orders ප්‍රමාණය අපිට මේ footprint එක හරහා බලා ගන්න පුළුවන්කමක් තියෙනවා right. එතකොට forex market එකේදී අපිට ඒක හම්බ වෙන්නේ නැහැ right. එතකොට features වල trade කරන අයට right ඒක ගොඩාක් ලොකු advantage එකක් වෙනවා right. ඒ අපිට ලැබෙන data right. එතකොට මේකෙදී අපිට එහෙම නැහැයි කියලා අපිට ප්‍රශ්නයක් නැහැ. අපිට ඊට අදාළව අපි ත්‍රේදී කතා කරන්නේ කොහොමද ඒවා හම්බ වෙන්නේ කියන එක. right. එතකොට මේ අපි forex market එකක් ගත්තොත් එහෙම අපිට මේ forex market එකේදී හම්බ වෙන්නේ data provider ගෙන් අපිට ලැබෙන data විතරයි. ඒ data provider හරහා right එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ broker හරහා අපිට දෙන data ප්‍රමාණය විතරයි right අපිට මේ footprint chart එකේදී බලා ගන්න පුළුවන් වෙන්නේ right. එතකොට අපිට ඇත්තටම forex trade කරද්දී footprint chart එක පාවිච්චි කරනවා නම් right අපි අපිට ඊටමත් හොඳ data provider කෙනෙක් වැදගත් වෙනවා අවශ්‍ය වෙනවා right. market එකේ හොඳ details බලා ගන්න right. එතකොට මේක විශේෂයෙන් ඔළුවේ තියාගන්න ඇයි මෙහෙම කියන එක right මේක දැනගෙන ඉන්න ඕනේ right. features සහ forex අතර වෙනසක් ඕගොල්ලන්ට දැනගන්න පුළුවන් වුණා right. මේ දේවලුත් අපි ඔළුවේ තියාගන්න ඕනේ වැදගත් වෙන දේවල් right. එතකොට අපි ගත්තොත් ඕගොල්ලන්ට මේ තියෙන්නේ features right. එතකොට මේකෙදී E-mini අරගෙන තියෙනවා මම S&P E-mini right. එතකොට මේකෙදී අපිට බලා ගන්න පුළුවන් ඉතාමත් හොඳ quality data අපිට තියෙන අපි මේ numbers ගැන ඉදිරියේදී කතා කරමු right. ඒක නම් මම වෙනම කතා කරන්න ඕගලන්ට පැහැදිලි කරන්නම් මොකද මේ හැම number එකක්ම අපිට අවශ්‍ය වෙන්නේ නැහැ market එකේ right. එතකොට අපිට මේකෙදී bid and ask කියන right datas මුළු ලෝකෙම ඒ මොහොතේ වැටෙන datas අපිට ඒ මොහොතේ බලා ගැනීමේ හැකියාවක් තියෙනවා right. එතකොට footprint එකකදී chart එකේදී අපිට real live market එකට වැටිච්ච orders ප්‍රමාණය contracts ප්‍රමාණය features වලින් නම් right අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. එතකොට forex වලදී අපිට සමහරක් data providers ලා අපිට දෙනවා tick right buy and sell tick වල අපිට මේ bid and ask හම්බෙන්නේ නැහැ forex market එකේ right. ඒ වෙනුවට tick වලින් අපිට ගන්න පුළුවන් ඒක ගැටලුවක් නෑ. ඊට අමතරව අපිට volume data ගන්න පුළුවන් ඉතාමත් හොඳ තත්ත්වයේ volume data තනි කැන්ඩල් එකට market එකේ ඇතිවන volumes අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා right. ඒ නිසා ඒ ගැන worry වෙන්න එපා right. මේ තියෙන ඔයගලන්ට ES chart එක right. එතකොට මේකදී S&P mini features chart එක right ඔයගලන්ට බලා ගන්න පුළුවන් right. අපිට market data ඒගොල්ලෝ දෙන විදිහ right ඉතාමත් හොඳ datas අපිට හම්බ වෙනවා full datas අපිට ලැබෙනවා right. ඒකෙදි මම ඔයගලන්ට මේ කතා කරන්නම් ඊගාව වීඩියෝ එකේදී මේ numbers කොහොමද අපි read කරන්නේ මොනවද මේකෙන් බලන්නේ right. ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා right. ඊට අමතරව දැන් ඔයගලන්ට තව ප්‍රශ්නයක් වෙයි ක්‍රිප්ටෝ කරන අයට කොහොමද මොකද්ද කියන එක right. ඒක බය වෙන්න එපා right. මේ තියෙන්නේ BTC USDT right live market එක right. අපිට data බලා ගන්න පුළුවන් right. මෙන්න මේ හරියේ වගේ recording එකක් දැම්මා right.
මම ඔයගලන්ට ඒක බලන්න ඕගොල්ලෝ මේ අන්තිමට වීඩියෝ එකේ අන්තිමට මම ඒක දාන්නම් right. එතකොට ඒකෙදී අපි ඉදිරියේදී කතා කරන තව tools කීපයක් මම ඔයගලන්ට ඒකෙදී පෙන්නන්නම් right. ඒකත් එක්කම ඔයගලන්ට ඉතාමත් පැහැදිලිව මේකක් දැක්කට පස්සේ ඔයගලන්ට හිතා ගන්න පුළුවන් ඇත්තටම දැන් මොකුත් නොදැන ඕගොල්ලෝ මේක බැලුවත් ඔයගලන්ට තේරෙනවා මොකද්ද මෙතන ඇත්තටම වෙලා තියෙන්නේ right. මොන වගේ sell orders ප්‍රමාණයක් contracts ප්‍රමාණයක් මෙතන වැටලා තියෙනවද මේ මාකට් එකේ ඔයගලන්ට පැහැදිලිව ඒක පේනවා right. අපිට ඒක highlight කරලා ඒගොල්ලෝ පෙන්නනවා right. එතකොට මෙතන profile එක තියෙනවා ඊට පස්සේ අපිට මේකට delta වලින් අපිට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. delta plus volume එක බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. හැම කැන්ඩල් එකකින් කැන්ඩල් එකටම right. මේ දේවල් ඇත්තටම DOM එකේ ඔයගලන්ට live පෙන්නනවා market orders pending orders right. live pending orders market එකට වැටෙන විදිය right. ඊට අමතරව ඔයගලන්ට මෙතනින් live market orders කොච්චර ප්‍රමාණයක් මේ මොහොතේ ටික් එකෙන් ටික් එකට මාකට් එකට වැටෙනවද මේ නම්බර්ස් කවුන්ට් වෙන විදිය ඔයගලන්ට සරලව පේනවා right. එතකොට මේ දේවල් ගැන අපි ඉදිරියේදී කතා කරමු right. පැහැදිලිවම අපි එකින් එක අඳුනගමු right. එතකොට ඊට අමතරව මේකේදී අපිට ෆුට්ප්‍රින්ට් එක ඇතුලේ වොලියුම් එක මෙෂර් කරගන්න පුළුවන් bid and ask අපිට හම්බ වෙන්නේ නැහැ forex market වල. ඊට අමතරව delta profile imbalance මේ කියන සියලු දේවල් ගැන මම ඉදිරියේදී එකින් එක ඔයගලන්ට කතා කරන්න right. මේ සම්බන්ධයෙන් අපි පැහැදිලි කරගමු ඊළඟ වීඩියෝ එකේදී right. ඊට අමතරව professional trading ඉගෙන ගන්න පිරිසක් ඉන්නවා right. ඒතකොට ඒගොල්ලන්ට මම මේ දේවල් කතා කරනවා. ඕගොල්ලන් කැමැත්තෙන් ඉන්න කවුරු හරි ඉන්නවා නම් ඕගොල්ලන්ට join වෙන්න පුළුවන් ඒකට right. ඒ සම්බන්ධයෙන් මම ඉදිරියේදී වීඩියෝ එකකින් දැනුවත් කරන්නම් right. මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න අන්තිමට මම දාන්නම් ඕගොල්ලන්ට BTC USDT එකේ රෙකෝඩ් කරගත්ත ටික right. එතකොට මේ දේවල් ඕගොල්ලන්ට පැහැදිලි කරගන්න පුළුවන්. එතකොට ඒ සියලුම දේවල් ගැන මම කතා කරනවා ඉදිරියේදී සහ මගේ professional trading පාඨමාලාව ඇතුලේ right. ඊට අමතරව official FXC high quality entry model එකට join වෙන කට්ටියට join වීමේ හැකියාවක් තියෙනවා මේ WhatsApp number එකට කතා කරලා. ඊගා වීඩියෝ එකේ හම්බෙමු. කට්ටියටම good luck. ජය වේවා.
hard that we were traveling mountains just to find the loudest seas. We set down by the fire, knowing we could aim higher, but we didn't know that yet. So if you want something to hold on to, gotta find it first. But here I am, 'cause I've been laying under palm trees, waiting for the summer, knowing there's nowhere to go. 'Cause I am happy on this island, wanna be my farmland. I don't ever want to leave, I'm in a tropic club.